හයි බලමයි අපි කලින් වීඩියෝස් වල කරා මේ බින්න භාග බවට මේ කඩන්නේ කොහොමද කියන එක. හරි? ඉතින් ඒකත් මම මේ කැල්කියුලස් කියන ප්ලේලිස්ට් එකට ඇතුළත් කරන්නම්. මොකද අපිට ඒ පාඩම අවශ්‍ය වෙනවා විශේෂයෙන් මෙන්න මේ වගේ ගාණක් දුන්නාම කොහොමද ඒක අනුකලනය කරන්න කියලා. හරි? ඉතින් මම ඒ වීඩියෝස් වල හදපු ගණන්ම මෙතන පාවිච්චි කරනවා. එතකොට ඔයාලට උත්තරේ ගත්ත හැටි එතනින් ඒ වීඩියෝස් වලින් බලා ගන්න පුළුවන්. right? දැන් අපි අපේ නෝට්ස් දන්නවා අපිට මේ වගේ ගානක් ආවම ඉස්සලාම බලන්න අපිට මේක සාධක වලට කඩන්න පුළුවන්ද කියලා. මේකේ සාධක වෙන්නේ x ඍණ 1යි x ධන 3යි. හරි? ඊට පස්සේ අපි මේක භින්න භාග බවට පත් කරනවා නම් අපිට මේ වරහන ලොකු කරලා මේ විදිහට ලියන්න පුළුවන්. 2 බෙදීම x ඍණ 1 ඍණ 5 x ධන 3. හරි? මම මේ ගාන හැදුවා අර භින්න භාග සම්බන්ධ වීඩියෝස් වලින්. එතකොට අපිට තියෙන්නේ මෙන්න මේ අනුකලනය මේ කෑලි වලට කඩන්න. එතකොට මට මේ විදිහට ලියන්න පුළුවන්. දෙක නියත පදයක් හින්දා ඒක එළියෙන් දාලා x ඍණ 1 ඒක එකක්. ඊට පස්සේ ඍණ 5 එළියට අරගෙන එක බෙදීම x ධන 3 dx කියලා මට මේ විදිහට ලියන්න පුළුවන්. එතකොට අපි දන්නවා සාමාන්‍ය මේ වගේ ගානක් ආවම අපිට කෙලින්ම natural log එක ගන්න පුළුවන්. ඒක x ඍණ 1. ඍණ 5 natural log x ධන 3. මම අර නියත පදය මොකද මේක අනිශ්චිත අනුකලනයක් හින්දා ඒ නියත පදයේ අවසානයේට දාන්නම් ධන c කියලා. මොකද අපි c ව දන්නේ. ඉතින් ඒක මේ එකින් එකාට දාන්න ඕනේ නැහැ. කෙලින්ම තනි c එකක් හැටියට දාන්න පුළුවන්. ඊට පස්සේ මට පුළුවන් මේ ලඝු ගණක සම්බන්ධ නීතිය පාවිච්චි කරලා මේක තවත් සූ කරන්න. මොකද එතකොට මේ ඔයගොල්ලන්ට මතකද දන්නේ නැහැ මෙන්න මේ ගුණ කිරීමක් සාමාන්‍යයෙන් මෙතනට එනවා ඒකේ බලයක් වෙන්න. හරි? මෙහෙම අපිට දාන්න පුළුවන්. එතකොට මේක අඩු කිරීමක් නම් මෙතන අඩු කිරීමක් නම් ලඝු ගණක දෙකක් අතර එතකොට ඒක බෙදීමක් බවට පත් වෙනවා. එතකොට මේක මෙන්න මේ වගේ ස්වභාවයක් ගන්නෙ. ධන c. එතකොට මේ මුළු එකම log ඇතුලේ තියෙන්න ඕනේ. ඊළඟ ගානේදී මේකත් මම අර වීඩියෝස් වල හැදුවා. එතකොට මේක අපි භින්න භාග වලට කැඩුවොත් අපිට මෙන්න මේ වගේ ප්‍රකාශනයක් තමයි එන්න ඕනේ. මම ලොකු සංගල වරහනක් දාලා ඒක අස්සට දාන්නම්. 2 බෙදීම x ධන 3 ධන 3 බෙදීම x ඍණ 1 ඊට පස්සේ ඍණ 4 බෙදීම x ඍණ 1 වර්ගය වරහන් වහලා dx. හරි? මේ මම හිතන්නේ ඔයගොල්ලන්ට හුළඟේ සද්ද ඇහෙනවා ඇති. මොකද අද සෑහෙන ලොකු හුළඟක් මේ පැත්තේ හමනවා. right. ඊට පස්සේ මම මේක අර අනුකලන කොක්ක වෙන් කරලා ලියනවා. එතකොට මට මේ දෙක එළියට ගන්න පුළුවන්. එක බෙදීම x ධන 3 dx ධන 3 එක බෙදීම x ඍණ 1 dx ඍණ 4 මේක ටිකක් වෙනස්. එක බෙදීම x ඍණ 1 වර්ගය dx. හරි? අපිට මෙන්න මේ විදියට එනවා. මතක තියාගන්න ළමයි මට මෙන්න මේ කොටස මට මේ විදියට ලියන්න පුළුවන්. මොකද එතකොට තේරෙනවා ඇයි මම මෙහෙම කරන්නේ කියලා. හරි? ඊට පස්සේ ඊළඟ පියවරේදී ඔයාලට බලා ගන්න පුළුවන් ඇයි මේ දේ කරේ කියලා. එතකොට මේක 2යි natural log x ධන 3 ධන 3 natural log x ඍණ 1 ඊට පස්සේ ඍණ 4 මෙතන මම කිව්වා වගේ අර මේ අපි බල වලින් සාමාන්‍යයෙන් කරනවානේ මේ අනුකලනයක්. එතකොට ඒ විදිහට එන්නේ. එතකොට x ඍණ 1 මේක ඍණ 1 ධන 1 වෙලා පස්සේ මෙතන ඍණ 2 ධන 1 එකතු වෙනවා. පස්සේ ධන c. ඊට පස්සේ අපිට මේ ලඝු පද ටික මේ සුළු කරලා ලියන්න පුළුවන්. ලඝු ගණක සම්බන්ධ නීතිය දාලා x ධන 3 වර්ගය වෙනවා. මෙයා මෙතෙන්ට එනවා. මෙයා මෙතෙන්ට එනවා. මේක මේ ධන හින්දා ඒක ගුණ කිරීමක් හැටියට එන්නේ. එතකොට මෙතන x ඍණ 1 3 මම මේක මෙහෙම කොටුවකින් දාන්නම්. එතකොට ආ දන්නවා මේක ලඝු ගණක වලට අයිති වෙන්නේ කියලා. ඊට පස්සේ මෙතනින් එක්කෙනා අවසානයේදී සුළු වෙනවා. මේක ධන 4 වෙනවා ඇත්තට. මොකද මෙතන ඍණ එකක් තියෙන හින්දා මේක ධන 4යි
x අඩු කිරීම 1 ධන c කියලා තමයි එන්න ඕනේ. ඕකේ ළමයි. දැන් මේ ගාන ඇත්තට සෑහෙන ලොකු ගානක්. මේක කෑලි කිහිපයකට අපිට කඩන්න සිද්ධ වෙනවා. දැන් මේකෙත් මම භින්න භාග බවට කඩලා තියෙනවා කලින් වීඩියෝ එකක. ඒක බලන්න. right. එතකොට මේක භින්න භාග වලට කැඩුවොත් අපිට මෙන්න මේ වගේ උත්තරයක් තමයි එන්නේ. දැන් මේ ආපු උත්තරේ අපිට තවත් අපි දැන් හිතමු බලන්න අපිට මේ අනුකලන ටික වෙන් කරලා ලියනවා නම් මෙතන 2 එක බෙදීම x dx ධන එක බෙදීම x වර්ගය dx ඊට පස්සේ මෙතන ඔයාලට පුළුවන් මේ 3 වෙන් කරලා ගන්න. ඊපස්සේ එතකොට ධන 3 එක බෙදීම x වර්ගය ධන 3 dx ඊට පස්සේ මේ ඍණ 4 කියන කෙනා ඔයාලට මෙහෙම එළියට වෙන් කරලා ලියන්න පුළුවන්. ඊට පස්සේ ඒක x වර්ගය ධන 3 dx. මම මෙහෙම කරන්න හේතුව මොකද මේ ඔයගලන්ට මෙන්න මේ එක එක මම මෙතන 1 2 කියලා අනුකලන ටික නම් කරන්න. මොකද අපි පස්සේ එකතු කරන හින්දා මේ එක එක ඒවා අනුකලනය කරන්නේ වෙන වෙන විදි වලට. හරි? දැන් මේ පළවෙනි දෙක නම් ඔයගලන්ට සාමාන්‍යයෙන් පුරුදු ඇති. නමුත් මේ අන්තිම දෙක පොඩ්ඩක් මේ අපහැදිලි ඇති. මොකද ඒක අර ත්‍රිකෝණමිතිය සහ මේ ආදේශ ක්‍රම පාවිච්චි කරලා තමයි මේකලන් සුළු කරන්නේ. right. so අපි මේ ඉස්සලාම මෙතනින් පටන් ගමු තුන්වෙනි කොටසෙන්. හරි? මේ 3 කියලා දාන්න. මේක අපි සුළු කරනවා නම් අපි ත්‍රිකෝණමිතිය පාවිච්චි කරන්න ඕනේ. හරි? මම මේක මෙහෙම වෙනම දාන්නම්. වර්ග 3 dx කියලා. එතකොට ඔයාලට තේරෙනවද දන්න x වර්ගය ධන 3. නමුත් අපිට මේ 3 කියන එක මෙන්න මේ විදිහට ලියන්නත් පුළුවන්. x වර්ගය ධන වර්ගමූල 3 අන්න ඒකේ වර්ගය කියලා. එතකොට තේරෙනවද මේක ටිකක් අර පයිතගරස් ස්වභාවයක් ගන්නවා කියලා. එතකොට මේ පයිතගරස් මේගේ ඍජුකෝණී ත්‍රිකෝණය දාලා කියමු බලන්න මේක θ කියලා. අපිට පුළුවන් මෙන්න මෙයාට x කියලා දෙන්න. ඒත් එක්ක මෙයාට මූල 3 කියලා දාන්න. එතකොට අනිවාර්යයෙන්ම මෙතන ඉන්න එක්කෙනා වෙන්නේ 3 ධන x වර්ගයේ වර්ගමූලය. මේ වගේ ගානක් එනකොට ඔයගලන්ට මතකද දන්නේ මේ මම උන මෙහෙට ගේන්නම් චුට්ටක්. අපි දැන් ඒ කියන්නේ tan θ කාටද සමාන වෙන්නේ? tan θ සමාන වෙනවා සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදයට වර්ගමූල 3. මේ විදිහට අපිට tan සමානයි tan inverse x බෙදීම වර්ගමූල 3 කියලා ලියන්නත් පුළුවන්. හරි? ඕකේ. එතකොට අපිට මෙතනින් x වලට ආදේශයක් ලබා ගන්න පුළුවන් x සමානයි වර්ගමූල 3 ගුණ කිරීම tan θ කියලා. එතකොට dx කියන්නේ වර්ගමූල 3 එහෙම තියෙනවා. ඊට පස්සේ මේක sec වර්ගය θ d θ කියලා එනවා. එතකොට අපිට තියෙන්නේ මෙන්න මේවා ආදේශ කරන්න. මේක අපි කලින් ඉගෙන ගත්ත හින්දා. හරි? මේවා මෙතෙන්ට දාන්න. ඒත් එක්ක මෙතන ඉන්න x මෙතෙන්ටත් දාන්න. ඕකේ. එතකොට අපි මේවා ආදේශ කරලා ලියනවා නම් ඔයගලන් දන්නවා මේක 3 එහෙම දාන්න. එක බෙදීම මේක වර්ගය ගත්තොත් මේක 3යි tan වර්ගයේ θ ධන 3 වෙනවානේ. මොකද මේ 3 මේ විදිහට මම ලිව්වා. ඊට පස්සේ dx කියන එක අපි වර්ගමූල 3 sec වර්ගයේ θ d θ කියලා එනවා. හරි? පොඩ්ඩක් පල්ලෙහාට ගියොත් එතකොට අපි මේ 3 කියන එක නා පොදුයි. අපිට ඇත්තට 3 කපන්න පුළුවන් හැම එක්කෙනාගෙම. එහෙම කැපුවොත් මෙතනින් 3ක් කැපෙනවා, මෙතන 3ක් කැපෙනවා, මෙයත් කැපෙනවා. එතකොට අපිට අන්තිමේදී ඉතුරු වෙන්නේ මේ tan වර්ගය θ ධන 1නේ. එතකොට අපිට මේක ලේසියෙන්ම ලියන්න පුළුවන් මේ sec වර්ගයේ θ කියලා. ඒක බෙදීම sec වර්ගයේ θ මූල 3 sec වර්ගයේ θ d θ කියලා. right. ඊට පස්සේ මොනවද කරන්නේ? ඊට පස්සේ අපිට මේක කපන්න පුළුවන්. sec වර්ගයේ θ මෙයයි කැපෙනවා. අවසානයේදී ඉතුරු වෙන්නේ කවුද? මේ වර්ගමූල 3 මේ අනුකලනය d θ නේ. එතකොට මේක අනුකලනය කරොත් වර්ගමූලය d θ ධන c1 කියලා මම දාන්නම්. හරි? c1 මොකද එක මේ අනුකලනය කිහිප වතාවක්ම කරන්න ඕන හින්දා
c1 කියලා එනවා. එතකොට අපිට අපි θ වලට ගත්ත ආදේශය ගන්න පුළුවන් කෙලින්ම වර්ගමූලය සමානයි tan inverse x බෙදීම මූල 3 ධන c1 කියලා. හරි. මේ θ කියන කෙනාව මම මෙතනින් ගත්තේ. හොඳේ. මෙන්න මෙතන ඉන්න කෙනාගේ. හොඳයි ළමයි. දැන් ඊළඟට අපි දැන් තුන්වෙනි එක්කෙනාව හෙව්වා. අපි දැන් හතරවෙනි එක්කෙනාව හොයනවා නම් ඒකත් අපි වෙන ක්‍රමයකට තමයි හදන්න ඕනේ. රයිට්. බලමු මට ඉඩ තියනවාද කියලා. මම තව ටිකක් පල්ලෙහාට යන්න වෙයි. ටික මම මේ කෙලවර ගන්නම්. ඕකේ. දැන් මේ ගාන දැක්කොත් ඔයගලන්ට තේරෙනවද දන්නේ මෙතන x වර්ගයක් තියෙනවා. ඒ වගේම උඩ x පදයක් තියෙනවානේ. ඔයාලට හිතා ගන්න පුළුවන් මෙතන යට ඉන්න x වර්ගයේ ව්‍යුත්පන්නය මෙයා වෙන්න පුළුවන් නේද? එතකොට අපි මේක ලියනවා නම් මොකද මෙයා x වර්ගය මෙයාගේ ව්‍යුත්පන්නය වෙන්නේ මොකක් හරි 2x dx වගේ දෙයක්නේ. එතකොට අපිට මේක නිකන් මේ විදියට ලියන්න පුළුවන් නේ. මේ අපි එක බෙදීම fx තමයි යට ඉන්න එක්කෙනා. ඊට පස්සේ යාව අපි අනුකලනය කරනවා යාගේ ව්‍යුත්පන්නයෙන්. එතකොට f dash x තමයි වෙන්න ඕනේ. හරි. එතකොට මෙතනදී අපි යම්කිසි මේ ආදේශයක් තෝරගන්න ඕනේ. මෙතනදී මම නම් හොඳ මේ සුදුසුම කෙනා හැටියට තෝරගන්නේ u සමානයි x වර්ගය ධන 3. හරි. එතකොට අපි u සමානයි x වර්ගය ධන 3 කියලා ගත්තොත් අපිට මෙතන du හැටියට එන්නේ 2x dx කියලානේ. මම අර කලින් කිව්වා වගේ මෙතන 2x dx කියන එක නා මෙතන උඩත් ඉන්නවා. එතකොට අපිට මෙන්න මේ ආකාරයකට මේක හදා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි මේක දැන් මෙතන 2x dx කියන එක මේ උඩින්ම අපිට හදා ගන්න පුළුවන්. ඒ තමයි අපි පොඩ්ඩක් මේ පද ටිකක් එහාට මෙහාට හරවනවා. ඒ කියන්නේ මෙතන 2 දාලා මට පුළුවන් 2x dx කියලා මේක නැවත වතාවක් ලියන්න. ඊට පස්සේ x වර්ගයේ ධන 3 කියලා ලියන්න පුළුවන්. හරි. මට මේ 4 මෙතන එකෙන් දෙකක් එළියට අරගෙන එහෙම ලියන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට පේනවද දන්නේ මෙතන 2x dx කියන්නේ කවුද? මෙන්න මේ x වර්ගය ධන 3 මේ ව්‍යුත්පන්නයනේ. එතකොට අපි මේක ආදේශ කරොත් අපේ 2x dx කියන්නේ මෙතන du ඊපස්සේ මෙතන x වර්ගය ධන 3 කියන්නේ u. හරි. එතකොට මේක සුළු කරොත් ඔයාලට එන්න ඕනේ 2 ලඝු ඒ කියන්නේ natural log u ධන c2. හරි. මම මෙහෙම ලියන්න. ඊට පස්සේ ඔය u නැවත වතාවක් ආදේශ කරනවා. ඊට පස්සේ 2 ln u වලට එන්න ඕනේ x වර්ගය ධන 3 ධන c2 කියලා. එතකොට මේක තමයි හතරවෙනි ගාන මේ හදන විදිය. දැන් අපිට තියෙන්නේ මේ ටික ඔක්කොම එකතු කරන්න අර අවසාන ගානට. ඔප්ස් පොඩ්ඩක් ඉන්න මට පොඩ්ඩක් හිමින් යන්න තිබ්බේ. ඕකේ මෙන්න මේකයි ගාන. මම ටිකට පල්ලෙහාට එන්නම්. එතකොට ඒක නැවත වතාවක් ලියන්න ඉඩ තියෙනවා. ඕකේ මෙතන දැන් ඒ ගාන තියෙනවා. ඊට පස්සේ අපි දන්න දේවල් කරගෙන මේක අපිට ලියන්න පුළුවන් 2 ලඝු x කියලා. හරි. මේක ඔයාලට තවත් විදියට ලියන්න පුළුවන් ln x වර්ගය කියලා. මොකද මේ දෙක අපි මෙතනට දැම්මා. ඊට පස්සේ මෙතන ඉන්න එක්කෙනා අපි එනවා මෙයාට හරිනම් එන්න ඕනේ x ඍණ 1 බෙදීම ඍණ 1. ඊට පස්සේ මේක තවත් සුළු කරලා නිකන් ලියනවා නම් අපිට මේක නැතුව කෙලින්ම ඍණ 1 බෙදීම x කියලා ලියන්නත් පුළුවන්. හරි. ඊට පස්සේ මෙතන ධන 3 මේ කොටස අපි ඇත්තට මේ විසඳුවා tan inverse පදයක් එනවා. ඊට පස්සේ මෙතන එකත් අපි විසඳුවා. ඒක තමයි 2 log x වර්ගය ධන 3. ඊට පස්සේ අවසානයේදී එක ලොකු c පදයක් දාන්න පුළුවන්. ඒකෙන් අදහස් කරන්නේ අනිත් ඒවා වලත් නියත පද ටික මෙතන එකතු වෙනවා කියන එකට. ඒතර මේක උනත් ඔයාලට ටිකක් සුළු කරලා ලියන්න පුළුවන්. ln x වර්ගය ධන 3 මේකේ වර්ගය. ඊට පස්සේ ඔයාලට ලඝු පද ටික මේ ටිකක් එක තැනකට ගේන්න පුළුවන්.
එහෙම කරලා ගත්තොත් මේ ලඝු පදයයි මේ ලඝු පදයයි ln මොකද මේක අඩු කිරීමක් හින්දා හරි x වර්ගය බෙදීම x වර්ගය ධන 3 අපිට ඇත්තට මේක මේ තනි ලොකු වරහණක් හැටියට දාන්න පුළුවන් මේ උගලම් පියවර ටික බලන්න මේ උගලම තනියම සුළු කරලා බලන්න මොකද මේක තමයි අවසාන උත්තරේ වෙන්න ඕනේ ධන වර්ගමූල tan inverse ධන c. මෙන්න මෙහෙම තමයි මේ ගාන සුළු කරන්නේ.